අදත් සම්බන්ධ වන්නේ පබ්ලික් ස්පේස් ශ්‍රී ලංකා වැඩසටහන සමගින් අද අපත් සමග සම්බන්ධ වන්නේ පාර්ලිමේන්තු මන්ත්‍රී සුනිල් හඳුන්වෙත්ති මන්ත්‍රීතුමා අප සාකච්ඡා කරමින් සිටියේ කූප් කමිටුවේ ඉදිරි ගමන් මඟ මොන වගේද කියලා මා කැමති හඳුන්වෙත්ති මන්ත්‍රීතුමාගෙන් අහන ඔබ කතාව ආරම්භයේදීම සඳහන් කළා කූප් කමිටුව කෙසේ වෙතත් ජනවාරි මාසය තුල ලංකාවට ආර්ථිකමය වශයෙන් දේශපාලන වශයෙන් අභියෝග කිහිපයක් තිබෙනවා. ඒ එකක් තමයි ජාත්‍යන්තර වශයෙන් මෙම ආර්ථික තත්ත්වය සම්බන්ධව කරන මැදිහත් කිරීම මූල්‍යංශය සඳහා එල්ලවන පීඩනය අනෙක් අතෙන් ජනතාවට ලැබෙන බදු මගින් ඇතිවන පීඩනය සහ අපගේ ත්‍රස්තවාදී ප්‍රශ්නය ඉවරුණාට පස්සේ මෙම ජාතීන් අතර සහයෝගීතාවයේ නිසි පරිදි ඇති නොකිරීම පිළිබඳ වෙන පීඩනය මෙවැනි කාරණා හතරක් පහක් ඔබ සඳහන් කළා. මා කැමති ජනතා විමුක්ති පෙරමුණේත් ඔබගේ ඔබ ආර්ථික විද්‍යාව පිළිබඳව දැනුමක් තිබෙන පුද්ගලයෙක් මන්ත්‍රීවරයෙක් ඔබගේ මෙම කාරණා පිළිබඳව විග්‍රහය මොන වගේද? ඇත්තටම හොඳ ප්‍රශ්නයක් දරනාත ඔබ ඇහුවේ. දැන් අපේ රට අවුරුදු 68ක් පාලනය කළ දෙන ආර්ථික ප්‍රතිපත්තිය මොකද්ද? ආර්ථික මොඩල් එක මොකද්ද? දැන් අපේ ලෝකයේ ආර්ථික මොඩල් කීපයක් තියෙනවනේ. අපේ රටේ ආර්ථිකයේ මොඩල් එක තමයි ප්‍රධාන වශයෙන්ම විවෘත ආර්ථිකය. යම්ිතා කෙටි කාලයක් තිබුණා රජයේ මැදිහත් වෙච්ච ආර්ථික ක්‍රමයේ. නමුත් විවෘත ආර්ථිකය තමයි මුළු මහත් ආර්ථිකයම අපේ තියෙන්නේ. व्यूर्तार्थिके क्रमवेदी तमाय निष्पादनेट क्रियावलियट वेलंद पोलट रजे मेदिहक नुई इल्लु मसपेव मत एम आर्थिके नियाम्यान मत निधासे हैसिरनी डेरीम ओकनिमिकियान नमुत एक एतुले ए व्यूर्तार्थिके एतुले आर्थिकयक व्यूर्तक्रीम निसा निर्माणे वेन्नोन मट्टमे वत् निष्पादन आर्थिकयक अपे रटे एतिविला तियेनवद फलवेनी प्रश्ने अपे अटे मन विवृत किरी प्रतिपल याख्य निष्पादन आर्थिक निष्पादन आर्थिक अंस तुनाई अपे खुशी कर्मांत अतुले कर्मांत श्रेष्ठ अतुले सह वतु अगावे अतुले अरे ये हबे खुशी कर्मांत अपे मे विवृत आर्थिक कड़ागन वेडलती खुशी कर्मांत अभी वी वगाव ते रबरपुर गम्मिरीज सुलपनायन भोग मे उखम कड़ागन वेटी अवसान प्रतिपल ඒකෙන් අපේ ආර්ථිකයට අලුතෙන් දෙයක් එකතු වෙන්නේ නැහැ. ඒක තියෙන්නේ යැපුම් මට්ටමේ. ගෙදර වවා ගත්තොත් නැත්නම් වත්තේ වවා ගත්තොත් අපි අපිට කා ගන්න පුළුවන් මට්ටමේ තිබ්බට ඊට වඩා එහාට යන්නේ නැහැ. ඒකෙන් අපේ ආර්ථිකයට අලුතෙන් දෙයක් එකතු වෙන්නේ නැහැ. ඒක තියෙන්නේ යැපුම් මට්ටමේ. ගෙදර වවා ගත්තොත් නැත්නම් වත්තේ වවා ගත්තොත් අපි අපිට කා ගන්න පුළුවන් මට්ටමේ තිබ්බට ඊට වඩා එහාට යන්නේ නැහැ. කර්මාන්ත ශේෂ්ත්‍රි. අපි අද මොනවද කර්මාන්ත කියලා ඉතුරු වෙලා තියෙන්නේ. විවෘත ආර්ථිකය ඇතුලේ. ඒකත් කඩාගෙන වෙලා තියෙන්නේ. මම එකින් එක කියන්න යන්නේ ටයර්ද, වාහනේ සංස්ථාවද, පිඟන් කර්මාන්තයද, ලෝහ කර්මාන්තයද මොකුත් අපේ නැහැ අද. ඊළඟට වතු වගාව. अपे ग्रामीय वतु शेष्ट्रेन अभी क्या हेन गोवितन एक बेदीचना सामान्य ग्रामीय आर्थिक एक बिंदे बेटलती है निष्पादन आर्थिक अतुले तमाइ अलुते यम कुपदी एक बिंदु बेटू नम पड़ इतुरे निम का विदेश वलिंग लबेन दे काल जीवत्न आर्थिक एक हुदरम अभी भुक्ति दिलती औवृद्धकट बिलियन विस्सा कपड़ेनो आनायन वीदम एक वेडि पांगुया निमकुट पिटराटिंग गेन क्या बीमोल्ट बेथेत्ट पेट्रोल वल्ट बेहेत्ट ओटिकट पारिभोजन बांड वल्ट इतर इतर अपनयन आदाय की बिलियन दहायप नयखंद अमतरव हेम अवृद्धगम बिलियन दहायक अमतर बराक होयान्न बोध विलंदशेष पारदुरे अपे बिलियन दहायक सामान्य वशिंग अवृद्धकट दिदास दाह पटांग दिदास दाह दिवर ताव बिलियन दहा कपे नोट लेको तो मे निशा ती एक उत्तर कपे लिल प्रश्न एक उत्तर कपे ने मैंने मे निष्पादन आर्थिक गुड़नगा नैतु अपट मुहूत लभ एक अपे बरफतल देवनी कारण मैं आर्थिक मून दिन अभी गत नयवल वारिकियाई पुलियाई गिवान्न राज्य आदाय मदी अभी नयवारी क्या पोलिया गिवाने पाई हम आवृद्धक आसान वशेम बिलियन दाहक एक दास दसीया अभी होयान्नोन कोटि लक्ष्या कपी होयान्नोन नयवारी के पोलिया गिवान रुपया कोटि वरिंग देने एक दास वशे अनु हतरे राज्य आदाय दल देश निष्पादन सीयर विशितुना अद एक सीयर दोलहाय अनु हतर इंद्र मेधक वालों को अभी बागे खड़ा मेडलती आर्थिक राज्य आदाय नायगेवाणी गायगेवाणी आंडू
राजपक्ष महत्या पौगे वन मे आंडू नाय गोना नाय बधुगहन गेन ने ओय बधुगहा यदा वेल जीवत्न एक आंडु बला दैनिक वसे मिनसु वैडिपुर परहरण कर आंडुट वैडिपुर बधुगहा संसार ने वैडिपुर वेन एवट वैडिपुर जंग मुद्रे गो तद मिनसुंगे दैनिक जीवित अत्यवश्य दैम मिनसु उंगाट फेसबुक ऐनलमयानो पिरीमलमयानो पुडलमयूचानो गेम गहनो कंप्यूटर ने हैंड फोन करता अम्म की दाता हैंड फोन करो गेम गहन पुर्गन इंटरनेट गिहिल अन्न अंतर्जाल गास्तु वैडी करना नहीं दैनिक देव अद बहुत दुराकथन बिलिंग लोके ताक्षणी दीवे मिनसुन परहरण कर विवृतार्थिकेतु एक मिनसुंगे मेवल मासु अक्नो अद वदे अक्ल अद अते नु अदे त्यागत्व तबे बधु अदीन नहीं दुम परीक्षा वोट आंडोट गण्यास मत वाहन अनिवार्य दुम परीक्षा वोट अन्न मोन ना बलप आदाय बलपत्र हमे मे मे जनवरी मसिद आदाय बलपत्र मीनस अलती वाहन इन दुम परीक्षण आस्तु एडि कर आंडोट इबे आदाय मकेन नडू दाने इको नडू मगिम बेरगन उसावी दड़गहन उसावी अन दड़गहन मीनस उसावी अने युक्ति इष्टकर युक्ति इष्टकर दूट एक दैनिक अनिवार्य क्रियावली अग्नि पारे लोके दीवन रटवा दीयनो ये रटवा वाहन नीति रीति तीयने अनतुर्वाहमकान नकुन को मम दीयनो अदिवेगी मार्ग उन्न इसम पोलिस इन संज्ञा वाक्यवर ए सैटलाइट मैं आंड दें पुलिस वार्ते आती है ना कैमरा हाई कल तीयनो पार इधर कैमरा वाती है ना एमकोटे एम दूं दरगहन उन्ना दरगहन उन्ना कैमरा वाकन तीयनो परसंग मेसेज जैके उन्े एने वाहन कंट्रोल क्रीम ऐगे अरमुन पोलिस इन के अरमुन वाहन पालने के रही अनुर्वाने मिनसुंगे जीवित मेके मन मे बोले हेपी मेरी अलमाकने हे भाई दडे अपट दीपाल ए सियाल पेन एक कारण दैनिक पवत्तगने बेरी आर्थिक अदमी अभी एतर अभी सामान्य गिनी कंद मुल इन के ने अभी गिनी कंद कुड़े इन मेक देशपालज तेरे इन जनता तेरे इतने एतर मेक दुदमी राज्य निलधारी राज्य मुद्दे निलधारी उबल तुम कल अवंको कथा करते ये गोलो अगोस्त मस साली नायके पास आए हूँ इतकोट आंडोट की निलधारी बे लवन उद्य अद्यापन मुदल वेंका बे पड़ी वन मुदल वेंका बे एम कि बे हेबाई कील दीयन मे आवृद्धि अद्यापन वेंकर मुदल हरम सोचमा दें मे वेडसर नरम अम्लदात साक्षिधर दें इसको लमे अम्म गीन इसको मे पार तात इसको गीन अतुगा गीन शुद्धगा गीन तिंतगा गीन अद मट तात कथा कल इसको कथा करण इक पौ इक तात रुपया देदाहगाने लम इक सी विसाकिन मुकड़ पंति कामरे तिंतगा पंति कामर इतक इक आंडे उतनी अद्यापन अत्यंशत मुखद ऐके वेड इन बेड मुरका करके पड़के वाण रुपया देदाहगाने के कर मेहे अद्यापन महल कुड़को सलिगे वाणेप एत सलिगे वाण बिलखड़े किसी तरह के बिलखड़े मुखद दिमापियों की कैमे हेबे मेन मेटी के कोलो सुंदर का लिंकर दिन इसको मेन मेट कर धैर्यवंत तात के कम के ज्ञाने कर बेस अध्यापन मत कर पला स्वभाव कर पला अध्यापन एम कर अभिकरण क्यूदी नम कपन एलम धनवा पनीमेंट मंत्री मम्मी अतुल प्रश्न क्यूवा रजे नायबर
අපි දුටු දෙයක් තමයි වර්තමාන රජයේ බලයට එන්නේ ඉස්සෙල්ලා ඔබතුමාලත් ව්‍යංගයෙන් උන්ට උදව් කරලා ඒ බලයට ගෙනීම සඳහා මේ ණය බර අඩු කරනවා කියන එක. නමුත් අපි තොරතුරු දිහා බැලුවම අපි දකින්නේ ණය බර වැඩි වෙලා තියෙනවා. ඔව්. වුන් ඒ කලමනාකරය ගැනීමේදී වුන් පඹගාලක පැටලුණා. ඒක කොහොමද වුනේ? එකක් තමයි රුපියල බාල්දු වීමේ ප්‍රතිඵලය. දැන් මේ මහ බැංකුවේ මේ වාර්තාවේම 93 වෙනි පිටුවේ තියෙනවා. මම මේ පිටු පෙරලන්න වෙලාව ගන්නේ නැහැ. මට මතකෙ මට කියන්න පුළුවන් නිසා. ගියවුරුද්දේ පළවෙනි මාස 7 ඇතුළේ විතර රුපියල බාල්දු වීමේ ප්‍රතිඵලය විසින් පාඩුව බිලියන 141ක් කෝටි 14100ක් ඒ පාඩුව. එතකොට බිලියන 141ක් නම් ඒ පාඩුව කෝටි 14000ක් නම් මේ පාඩුව. දැන් මේ ඊයේ පෙරදෙනකොට එතකොට රුපියල 140යි. 140 ඩොලර් එක 140යි. දැන් 152යි. හරි එතන රුපියල් 12ක් හැම ඩොලර් එකටම දැන් අපි ගෙවන්න ඕන. වැඩිපුර එනේ කාලා බීලා නෙමෙයි පාරවල් හදලා නෙමෙයි මුකුත් කරලා නැතුව නිකම්ම ඩොලරයක් ණය ගෙවනකොට අපි දැන් එදා 140ට ගත්ත ඩොලරයක් නම් ගිය අවුරුද්දේ මේ අවුරුද්දේ අපි ණය ගෙවන්න ඕන 152කට. දේර 140 වටිනාකම අපි 152කින් ගෙවන්න ඕන දැන්. ඉතින් එතකොට කෝටි ගාණක් වැඩි වෙනවා තව. ඉතින් ඒක එක අර්බුදයක්. එක අර්බුදයක්. හැබැයි ඒ වගේම අනිත් පැත්තට තියෙන දේ තමයි මේ අයට ලෝකේ පුරා ඔබ දන්නව පහුගිය ආණ්ඩුව නතර කරපු තැනින් මේ ආණ්ඩුව පටන් ගන්නකොට ජෝර්ජ් සොරොස්ලා ලංකාවට ආවා. මහා ආර්ථික සමුළුවක් තිබ්බා. මම දැන් අහනවා ආණ්ඩුවේ කවුරු හරි කියන්න බලන්න ඒ ආර්ථික සමුළුවෙන් ආපු එක ආයෝජනයක් තියෙනවද කියලා. මම කියන වෙනම ඒ සමුළුව තියන්න ගිය වේදමත් තාම් පියෝගන තරමේ ආයෝජනයක් ඇවිල්ලා නැහැ. ඒ සමුළුවේ ප්‍රතිඵලයක් හැටියට. තේරෙනයි. මොකද දැන් ඊළඟට ලෝකේ පුරා රටවල් වලට ගියා. මොකක්ද ආපු ආයෝජනේ? කොයි රටෙන් දාවේ අපිට? අවසානයේ මොකද වෙලා තියෙන ප්‍රතිපලය? ඉන්දියාව හරි චීනය හරි හෙට්ටු කරන්නේ අපට මෙන්න මේක දෙනවනම් අපි ණය දෙන්න. නැත්නම් අපිට මේක දෙනවනම් අපි දුන්නු ණය ඒකට හිලව් කරන්න. චීන කියන්නේ මොකද්ද දැන්? හම්බන්තොට වරාය අපට දෙන්න අපි වරාය හදන්න ගියපු වියදම ඒකට හිලව් කරන්න. ඇයි ආයෝජකේ එන්නේ නැත්තේ? මේ දේශපාලන අස්ථාවරත්වය නිසා. මේ දේශපාලන අස්ථාවරත්වයට මොන ආයෝජකද කැමති කියන්නේ? දැන් මේ දැන් මේ නාලිකාවේ ඔබලාගේ නාලිකාවේ RTV එකට එනකොට මම බලනවා මේකේ කවුද මේ නිවේදක කටයුතු කරන මහත්තයා. මීට කලින් ඔයා වැඩසටහන් කරලා තියෙන්නේ කොහොමද? අහන ප්‍රශ්න අහන ස්වරූපෙ මොකද්ද? නේ? ඒ ගැන අවබෝධයක් ඇතුව තමයි එතකොට අපි මෙතන ඉන්නේ. හැබැයි දැන් අපි එනෝ ඔයා මොකක් අහයිද කියලා දන්නෙත් නැහැ මෙයා මොකක් අහයිද කියලා දන්නෙත් නැහැ. දෙන්න පරස්පරයි. යා දෙත නොරත රත. කොළපාට හිල්පාට. හරි? එක ප්‍රතිපත්තියක් නැහැ. ඇමතිතුමා විචනය කරන නියෝජ්‍ය ඇමතිතුමා. ඇමතිතුමා දෙක වැඩ කරන්න බෑ කියලා කියන්නේ නියෝජ්‍ය ඇමතිතුමා. නැද්ද කියන්නේ? මොකක් හරි ප්‍රතිපත්තියක් තියෙන්න ඉබේ. දැන් මේ ආයෝජන කියෝ ඉන්නේ දේශපාලන ස්ථාවරත්වයක් එක්ක. යුද්ධය ඉවර වුණාම රටේ එක තත්ත්වයක ස්ථාවරත්වයක් ඇති වුණා. දැන් මේ ආණ්ඩුවට ජාතික ආණ්ඩුවක් කියලා නම් කරගත්තා නම් ඒකේ ජාතික භාවය පේන්න ඕන. ඒ ජාතික භාවය පේන්න ඕන ජාතික ප්‍රතිපත්තිවල. අධ්‍යාපන ප්‍රතිපත්තිය, සෞඛ්‍ය ප්‍රතිපත්තිය, ප්‍රවාහන ප්‍රතිපත්තිය නේ? නැත්තම් මොකක් හරි ජාතික විසඳුම සම්බන්ධයෙන් උතුරුනැගෙනහිර ප්‍රතිපත්තිය. මොකේද දැන් මේකේ ප්‍රතිපත්තිය අපේ? අඩුතරමේ ඇමතිගේ නියෝජ්‍ය ඇමතිගේ එකඟතාවයක් තියෙනවා කියනවා. දැන් අපි අයවැය දැක්කේ කොච්චර ඒවා කතා කරනකොට. නැත්නම් දැන් හොඳම උදාහරණේ බලන්න පළාත් පාලන මැතිවරණය. පළාත් පාලන මැතිවරණය කලින් එක කැඳහැලියක් අච්චාරුවක් කියලා ඒ ක්‍රමයේ වෙනස් කරන්න නේ සීමා නිර්ණ කොමිසමක් පත් කරා. කවුද පත් කරන්නේ? ඇමතිතුමා. එතන ඇමතිතුමා කොමිසම පත් කරන කොමිසම වැඩේ ඉවර කරනවා. ඇමතිතුමා රට ඉඳලා එනවා කොමිසම හරහට යනවා. නැත්නම් නේ ඇමතිතුමා ඇවිල්ලා කියනවා දැන් මට මේ වාර්තාව පිළිගන්න බෑ. හේතුව මොකද? එක්සත් ජාතික පක්ෂයේ ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ නියෝජිතව දෙන්න ඒකට අස්සම් ගන්න කැමති නැහැ. ඒකෙන් කියන්නේ අනිත් පැත්තෙන් කියන්නේ මොකද්ද? අමුවට කියන්නේ ඒ නියෝජිතව දෙන්නගේ ප්‍රශ්නයක් නෙමෙයි නෙමෙයි කියන්නේ. ඕක තේරුම් ගන්න පුළුවන් ඕනනම් JVP එකේ නියෝජිතයා කවුරු හරි කෙනෙක් මේකට විරුද්ධ වුණා නම් ඒක දේශපාලන ප්‍රශ්නයක් කියලා තේරුම් ගන්න පුළුවන්. හැ ඇමතිතුමා වාර්තාව පිළිගන්නනකොට ඒ ආණ්ඩුවෙන්ම පත් කරපු ඒ ආණ්ඩුවම නියෝජනය කරන නියෝජිතව දෙන්න කැමති නැහැ කියන්නේ
नियोजित देना कहमती ना कि मे गया मे वार्ता मे आंडू कहमती है අවසාන විග්‍රහයෙන් කියන්නේ මොකද්ද? පළාත් පාලන ඡන්දයේ තියන්න ආණ්ඩුව කැමති නැහැ. ඔක නිමෙ කියන්නේ. මොකද වාර්තාව පිළිගත්තොත් ඡන්දේ තියන්න වෙනවා. ඒ ඡන්දය ගැන ඔබතුමාගේ තියෙන විග්‍රහය මොකද්ද? දැන් මේ ඊළඟ අවුරුද්දේ තිබ්බ කේමෝ. දැන් ඡන්ද තියන්න ඕන. ඡන්ද තියනකොට ජනතා විමුක්ති පෙරමුණේ අපි අපිට හම්බ වෙන ප්‍රතිඵලයේ කොහොම වේද කියලා විග්‍රහ නිගමනයකට ඇවිල්ලා ඒ අනුව ඡන්ද තියනවද නැද්ද කියලා තීරණය කරන එක. UMP එකේ තමන්ගේ ප්‍රතිඵලයේ අනුව ඡන්ද තියෙන නැද්ද නොතියෙන තීරණය කරන එක. ඒක හරිද මොකද්ද ඒ ක්‍රමී දැන් එහෙම දෙයක් තමයි වෙලා තියෙන්නේ ඒ එහෙම දෙන්නේ මේ වෙන්නේ ඡන්දය තියන්න ඕන තමන්ගේ පක්ෂයට ලැබෙන ප්‍රතිඵලය කලින් පූර්ව තීරණයක් අරගෙන නෙමෙයි මේ ක්‍රමයට ගියොත් ගණන් හදලා බලනවා මට වෙන්නේ මොකද්ද කියලා එහෙම ඡන්ද තියන ක්‍රමයක් නැහැ එහෙම ගත්තොත් එහෙම හැමදාම එකම පක්ෂයෙන් දිනන්නේ බලේ තියෙන හැමදාම දිනන ඒ ක්‍රමයට ගත්තොත් නේ ඒ බලේ තියෙන තමන්ට ඕන ක්‍රමයට ඡන්ද තියා ගන්න ඕක නෙමෙයි කියන්නේ ඒක සාද ඒ මම කියන්නේ මේ ඔක්කොගෙම තියෙන අර්බුදේ තියෙන්නේ ආණ්ඩුව ඇතුලේ අර්බුදේ මේ තියෙන්නේ ආණ්ඩුවේ දේශපාලන නොයෙකඟතාවේ ඒක ඔබ අහපු ප්‍රශ්නේ බරපතල ප්‍රශ්නයක් මොකද ආයෝජකයෙක් රටකට මුදලක් ගේන්නේ ලාභ ලබන්නනේ නේ ලංකාව ගැන හිතන අනෝයි පිඩු සිටානාලා ලෝකෙ කිසි රටක නැහැ මේ ධනවාදී ඇතුලේ මේ ක්‍රමයේ ඇතුලේ ලෝකෙ කොහෙවත් නැහැ එහෙම ඉන්න පුළුවන් සමාජවාදී පාලනයක් තියෙන රටවල් අතරේ ලතින් ඇමරිකානු කලාපේ කියුබා උදව් කරන වෙනිසියුලාවට නැත්නම් ලිබියා මේකොඩ බොලිවියාවට නේ තෙල් දෙනවා බෙහෙත් දෙනවා හුමාරු කරගන්න ඒ ඒ වෙන ක්‍රම වියට්නාමේ චීනෙ උදව් කරගනී හැබැයි මේ ලෝකේ වෙන රටවල් නැහැ එහෙම ඒගොල්ලෝ කල්පනා කරන්නේ මොකද්ද ආයෝජක පුජ්‍යලිකව පුජ්‍යලිකව ඒගොල්ලෝ කල්පනා කරන්නේ මං ගේන ආයෝජනයේට අවුරුදු 10ක් 20ක් 30ක් ස්ථාවර ප්‍රතිපත්තියකට යයිද නැත හෙට කිව්වොත්ම UMP ප්‍රතිපත්ති නෑ දැන් දැන් තියෙන ශ්‍රී ලංකා ජාතික පක්ෂයේ ප්‍රතිපත්ති ඔයා ඔයාගේ ආයෝජනය අරගෙන යන්න කියලා කිව්වොත්ම ආයෝජකයා මොකද ගන්නෙ ප්ලාන්ට් එකක් හයි ගන්න පුළුවන් මෙහි මං කියන්නේ මේ රටට ආයෝජනේ ඉන්නේ නැති ප්‍රධාන ප්‍රශ්නේ තමයි වෙන මොකුත් නැමේ දේශපාලන අස්ථාවරත් ඒක විදේශ ආයෝජන වල විතරක් නෙමෙයි දේශීය කර්මාන්ත කරුවන්ට බලන්න තරුණ ව්‍යවසායකින්ගේ සංගමෙන් අහන්න එහෙම නැහැ ලංකා වාණිජ මණ්ඩලෙන් අහන්න ओण खेने मेदन गया कथा गलहन ओब इस्तावरात्व दीन मेरा आयोजन बिल बंदो हेट आंड मोन बाध्यो अद हितिराम क्लब आगते साकाचाकर्मेंसी पार्लिमेंट मंत्री सुनील हंदी नेत्ति मंत्री तुम समग ओ प्रकाशकरण विधियट या देख नोरथ रथ अभी गिनी कंद यटने वे फामुत्ने वे गिनी कंद मत ඔබ රැඳී සිටින අප සමගම මේ කෙටි විරාමයෙන් අනතුරුව නැවතත් අප සම්බන්ධ වෙනවා පබ්ලික් ස්පේස් ශ්‍රී ලංකා වැඩසටහන සමගින්.